අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයේ නවධානය සිරස්තල වෙත නව ජනපතිවරයෙක් පත් කරගන්නේ කොහමද විජේදාස පැහැදිලි කරයි කඩිනමින් බලහුවමාරුව කරන්න නීතිඥ සංගමයේ ඉල්ලයි Sirase Madhivedinte Paharadimata Erehiva Pradesha Kihipayaka Udghoshana Paharakaya Madhivedin Balanna JVP Rohalata Janatha Wenuwen Kapawana Siyathata Sirasata Vanawasi Rahula Himigen Stutiya Aragale Satuta Samaru Janathawa Janapati Agamati Wahaila Sweetui Parshava Rasakiai Janapati Dahatuna Gedaragi Netnam Nodanwa Vedavarjana Saha Hartal Veltayana Rutia Samiti Rasak Sudanamin Ranil Gege Ginigan Nepera Current Capue Kauda Mahajanope Gita Komisamin Vishesha Parikshana Ginita Bimagana Hoyana CID Nut Parikshana IOC Telbedai Gas Ragat Palamu Nau Kava Divainata Hetatawat Nabakan Gas Bedima Kadinam Karan Janapatigen Upadesan Mulin Madeshi Pat Betai Abadhaneya Agamati Ranil Vikramasinghe Gay Poudgalika Nevisata Era Kriya Yamkisi Pirisa Ginitabati Buna Ita Pere Hisiti Madhivedi Inter Ita Nindita Prahara Kelakiruna Agamati Ranil Gay, Nivasata Ginitabana Vastava Vanavita, Ema Nivasata Pamanak, Vidulia Visandiviti Bu, Bavai Vartavane Namut Mahajanu Piogita, Commissama Pavasane, Yesavasahayan Pasu, Columba Hatha, Pasuan Patumage, Nivas Volta, Vidulia Visandikale Natibavai Meter Masa Tunakata Pera, Garimodara Gota Gogama, Arambakiruna, E Samagama, Arilega Mandre Idripita, Maina Gogamat, Arambauna. Meter Kisindu Paksha Jati Agam Bhediak Nati Taruna Kandayamak Ekat Ubab Satyak. Namut Adre Aragalata Hariatama Masyak Sampurn Udavasa Kaludinakala. Tedahas Visideka Mainave Jatiatuba Kalupalamak Ekale Hitapu Agamati Mahinda Rajapakshai. In Pradhana Vashenma Tivra Udghoshana Aragala Ratapurama Kriyatmakuna. Janathavage Kusagina Indana Aushadahinge Pasal Vasademima Adi Karna Rasak Adavanamita Sri Lankiya Janajivite Adalakara Avasan. Meveni Pasubimakai Janadipati Gotabe Rajapaksha Agamati Ranil Vikramasinghe Athulu Vatman Aanduwata Ivatvana Lesa Balakaramin Mahasenagak Iyet Kolambata Ave. Laksha Gananin Janathavage Paminimat Ek Kanduru Gas Vediunda Jala Prahara Valin Me Aragale Navat Vimatai Uddachcha Palakeyinge Ilakke Une. Namut Me Laksha Gananaka Hadavat Ekama Aramunaka Giya Nisama Aragaleta Tavat Man Petak Viyutta Una. Janadhipati Gotabege Nilanivasa Aragala Karuwan Siya Grahanayata Natu Karagatte Aragaleya Jayagrahanayak Lesa Bawa Kivayutuwe. Mevana Vitat Aragala Karuwan Janadhipati Mandire Ha Galumudara Pradeshe Tavaduratat Randi Sitinawa. Meatra E. Savasa Pavati, Pakshanaikin get Rasvimata, Samarun Ekune, Sum Takshane Ose, Mema Pakshanaik Rasvimata, Vasudevanana, Kara Dilan Pereda, Ali Sapre, Dinesh Gunavartana, Ude Kaman Pila Lakshman Kiriella, Ranjit Madhu Bandara, Imityas Bakin Marker, Maitri Palasirisena, Chivan Tondaman, Dallas Alha Perum Atrupidisak, Equasita Tibeneva. Mehdi Yojanavi Ate Janadhipativaraya Ha Agamativaraya Illa Asviya Yutu Bavai. Esema in Anaturuwa Kathanayakavarayata Wedabalana Janadhipativaraya Lesa Katiyutu Karamin Arbude Samanaya Wenatek Rata Pavathwagana Yamata Vyavasthanukoolawa Balaya Athi Bavai. Kese Namuth E Sandaha Nila Vashayen Janadhipati Ha Agamati Illa Asviya Yutui. Iye Ratriyedi Kathanayakavaraya Siya Nila Nivasaye Sita Mese Pavasuwa. ඒ ජනාධිපතිවරයා එළමෙන 13 වනදා ඉල්ලා අස්වන බවයි මා විසින් එම තීරණය ජනාධිපතිතුමා වෙත පෞද්ගලිකව දන්වන ලදී. ඔහු විසින් එම තීරණය ක්‍රියාත්මක කිරීමට එකඟතාවය පළ කර. නමුත් සාමකාමීව පාලනය බාර දීමේ අවශ්‍යතාවය නිසා ඔහුගේ ඉල්ලා අස්වීම
දහතුන්වන බදාදා දින සිදු කරන බව රටට දන්වන ලෙස මට මා වෙත දැනුම් දුන්නා. මේ අතර රට තුළ පවතින තත්ත්වය හා මේ ජනාධිපතිවරයා හා අගමැතිවරයා වහා ඉල්ලා අස්විය යුතු බවයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන පවසන්නේ. තවදුරටත් බලය රැඳී සිටීමට ජනාධිපතිවරයාට හෝ අගමැතිවරයාට යුක්ති සහගත අයිතියක් නැති බව ඔහු පෙන්වා දෙනවා. ඒ මාධ්‍ය වෙත නිවේදනයක් නිකුත් කරමින් ජනාධිපතිවරයා හා අගමැතිවරයා වහාම ඉල්ලා අස්විය යුතු බව ජාතික ජනබලවේගයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායකද අවධාරණය කර සිටිනවා. අපි අවධාරණය කරන්නේ ගෝඨාභය රාජපක්ෂත් අගමැති රනිල් වික්‍රමසිංහ ඇතුළු ආණ්ඩුවත් වහාම බලයත් රැ යුතුයි. තව දුරටත් අපේ රටේ ජනතාව පීඩාවට පත් කරමින්, අපේ රටේ ජනතාව වේදනාවට පත් කරමින්, රට තුළ නොසන්සුන්කාරී තත්ත්වයක් නිර්මාණය කරමින්, තරුණ තරුණ විශාල ප්‍රමාණයක් ගෝල් ෆේස් පිටියේ නිදි මරමින්, දැන් නම් ජනාධිපති මන්ත්‍රය තුළ නිදි මරමින් මේ වියවුලට තවත් රට හෙලන්න සූදානම් වෙන්නේ. මේ අතර ඊයේ දින අරගලයේදී තුවාල ලැබූ අරගලකරුවන්ගේ සුවදුක් විමසීම සඳහා ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකයින් පිරිසක් අද ජාතික රෝහලට පැමිණියා. අපි හිතනවා දැන්වත් මේ ආණ්ඩුව තේරුම් ගන්න ඕන මහජන මතය කියන්නේ මොකක්ද කියලා, ජන බලය කියන්නේ මොකක්ද කියලා. තවදුරටත් ගෝඨාභය රනිල් වික්‍රමසිංහ මේ ජන බලය ඉස්සරහා තමන් පරාජය බාර නොගන්නවන ඒකට ඔවුන්ට ගෙවන්න වෙන වන්දිය ඉතාම භයානකයි. අගමැතිවරයාගේ පෞද්ගලික නිවස ආසන්නේ දවස පුරාම වාර්තාකරණයේ යෙදී සිටි සිරස මාධ්‍යවේදීන් 7 දෙනෙකුට ඉතාම ම්ලේච්ඡ ප්‍රහාරයක්ද එල්ල වුණා. එහිදී සිරස මාධ්‍යවේදිනියකට පවා නිල ඇඳුම් ඇඳගත් පිරිසක් පහර දුන්නා. මෙම ප්‍රහාරය සිදු කළ අදාළ පොලිස් විශේෂ කාර්ය බලකායේ නිලධාරියා සම්බන්ධයෙන් විශේෂ විමර්ශනයක්ද ආරම්භ කර තිබෙනවා. මේ අතර අගමැතිවරයාගේ නිවසේ ඇති වූ සිදුවීම් වාර්තා කිරීමට ගිය මාධ්‍යවේදීන්ට එල්ල වූ ප්‍රහාරය හෙළා දකිමින් ප්‍රදේශ කිහිපයක විරෝධතා පැවැත්ුණා. ඊයේ දින මාධ්‍යවේදීන්ට එල්ල වූ ම්ලේච්ඡ ප්‍රහාරය හෙළා දකින බවයි පූජ්‍ය වනවාසී රාහුල හිමියන් ප්‍රකාශ කළේ. සිරස මාධ්‍ය ජාලයේ මාධ්‍ය වේදිනියක් සහ තවත් කීප දෙනෙකුට ඒ වගේ මේගොල්ලෝ අරගෙන එන්න කියපු මේ අයටත් පහර දීලා තියෙනවා FTF එකෙන්. මම නම් හිතාන හිටියේ ඇත්තටම මේ විශේෂ කාර්ය බලකාය කියලා කියන්නේ බුද්ධිමත් මිනිස්සුන්ට සමීප දුක තේරෙන හොඳ මිනිස්සු පිරිසක්. නිකන් තිරිසන් වගේ බල්ලුවක්. ඒ වගේ හැසිරීම රටාව නම් අපි තරේම හෙලා දකිනවා. ඒ වගේම සිරස නිසා තමයි, සියත නිසා තමයි පැහැදිලිවම මේ රටේ ජනතාවට සත්‍ය ඇත්තක් විදිහට නිවැරදිව දැකගන්නට අවස්ථාව විකාශනය කළේ. සිරස සහ සියත TV චැනල් මේ රටේ ජාතික නාලිකා හැටියට අපි ආරක්ෂා කරගත යුතුව තිබෙනවා. මෙම ප්‍රහාරයෙන් පසු අගමැතිවරයාගේ පෞද්ගලික නිවසට යම්කිසි පිටිසක් ගිනි තබා තිබෙනවා. මේ වන විට එම ගිනි තැබීමට සම්බන්ධ තිදෙනෙකු අත්අඩංගුවට බවයි පොලිසිය පවසන්නේ. එසේම අගමැතිවරයාගේ නිවස ගිනි ගැනීම සිදුවන අවස්ථාවේදී එම ප්‍රදේශයේ විදුලිය විසන්ධි වීම සම්බන්ධයෙන් විශේෂ විමර්ශනයක් සිදු කරන බවයි මහජන උපයෝගීතා කොමිසම පවසන්නේ. කොළඹ 7 පස්වැනි පටුමග ප්‍රදේශයට පස්වරු 6න් පසුව විදුලි විසන්ධි කිරීමට සැලසුම් කර නොතිබූ අතර එම කාල සීමාව තුළ විදුලිය නොලැබීමට සත්‍ය හේතුව අනාවරණය කර ගැනීම සඳහා විධිමත් පරීක්ෂණයක් සිදු කරන බව මහජන උපයෝගීතා කොමිෂන් සභාවේ සභාපති ජනක රත්නායක ප්‍රකාශ කළා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහගේ නිවසට ප්‍රහාරයක් එල්ල කිරීමට අදාළ විමර්ශන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බහර දී තිබෙන බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහල් තල්දුව ප්‍රකාශ කළේ. නව ජනාධිපතිවරයා පත්කිරීමට ඇති විශේෂ විධිවිධාන පනත ගැන ඇමති විජේදාස රාජපක්ෂ අද පැහැදිලි කිරීමක් කළා. මේ අතර නීතිඥ සංගමේ සභාපති සාලිය පීරිස් පවසන්නේ කඩිනමින් බලහෝමාරුව සිදු කරන ලෙසයි. නව ජනාධිපතිවරයෙක් පත්කර ගැනීම සඳහා වෙනමම විශේෂ විධිවිධාන පනතක් තියෙනවා. පළවෙනි ක්‍රමවේදය තමයි ජනාධිපතිවරයා ඉවත්වීම සහ ඔහු ඉවත් වෙනවාට සමගම නිල බලයෙන් අග්‍රාමාත්‍යවරයා වැඩ බලන ජනාධිපතිවරයා බවට පත් වෙනවා. එසේ පත් වී දින 30ක් ඇතුළත පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ රහස් ඡන්දයෙන් අලුතෙන් ජනාධිපතිවරයෙක් පත් කරගන්න පුළුවන්කම තියෙනවා. දෙවැනි ක්‍රමවේදය තමයි ජනාධිපතිවරයා සහ අග්‍රාමාත්‍යවරයා යන දෙදෙනාම එක අවස්ථාවේදී ඉවත් වීම. එසේ ඉවත්ව හොත් නිලබලයෙන්ම කථානායකවරයා වැඩ බලන ජනාධිපතිවරයා බවට පත් වෙනවා. ඔහු දින 30ක් ඇතුළත නව ජනාධිපතිවරයෙකු පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ රහස් ඡන්දයෙන් සහ බහුතර බලයෙන් පත් කරන්න කටයුතු කරන්නට ඕන. තුන්වෙනි විකල්පයේ විදිහට තිබෙන්නේ ජනාධිපතිවරයා ජූලි මාසයේ 13 වෙනි දින දක්වා දින නියම කරලා තියෙනවා ඔහුගේ අස්වීමට. ඒ අනුව
ඊට පෙර යෝජනා කර ඇති ආකාරයට සර්වපාක්ෂික අන්තර්කාලීන ආණ්ඩුවක් පිළිබඳව එකඟතාවයකට ඇවිල්ලා ඒ අනුව ජනාධිපතිවරයා විසින් නව අග්‍රාමාත්‍යවරයෙක් සහ අමාත්‍ය මණ්ඩලයක් පත් කිරීම මේ විකල්ප තුන පිළිබඳව ඊයේ දිනේදී කථානායකතුමාගේ ප්‍රධානත්වයෙන් පැවති පක්ෂනායකතුමන්ලා විසින් සාකච්ඡා කරනු ලැබුවා. එතෙන්දී එකඟතාවයකට ආවේ අවස්ථානුකූලව වඩාත් සුදුසු ක්‍රමයේ විදිහට ජනාධිපතිවරයාත් අග්‍රාමාත්‍යවරයාත් එකවර ඉවත් වී කථානායකවරයාට ජනාධිපති ධූරයේ වැඩ බලන්න අවස්ථාව ලබා දීලා ව්‍යවස්ථාවේ සඳහන් නියමිත දිනවකවානු අනුව හැකිතාක් ඉක්මනට එළඹෙන දිනේදී ජනාධිපතිවරයෙක් සහ අලුත් ආණ්ඩුවක් පත් කරගන්න ඕනයි කියන එක. ජනාධිපතිවරයෙක් ඉල්ලාස් වෙනවා නම් ජනාධිපතිවරයා අත්සන් සහිත ඉල්ලාස්වීමේ ලිපිය භාර දිය යුතු වෙනවා කථානායකවරයාට. ඒ අවස්ථාවේදී තමයි ජනාධිපති ධූරය පුරප්පාඩු වෙන්නේ. වත්මන් ජනාධිපතිවරයාගේ ඉල්ලාස්වීමේ සිට නව ජනාධිපතිවරයෙක් පත්කිරීම දක්වා මේ සංක්‍රාන්තිය ඉක්මනට කරන්නයි කියලා අපි ඉල්ලන. මේක මේ රටේ අවිනිශ්චිතභාවයක් තියෙන්න බෑ. ප්‍රමාද කරන්න බෑ අනුප්‍රාප්තික ජනාධිපතිවරයා තෝරා ගැනීමේ ක්‍රියාදාම. රජය ස්ථාවර වෙන්න ඕනේ. අපි දන්නවා මේ අවස්ථාවේදී ජනාධිපති මන්දිරය, ජනාධිපති ලේකම් කාර්යාලය සහ අරලියගහ මන්දිරේ අරගලයේ සහභාගී වෙච්ච පිරිස් සන්තකේ ඉන්නවයි කියලා. අපි ඉල්ලා සිටින්නේ ඒ අයගෙන් ගොඩනැගිලි ලියවිලි ලේඛන සහ එහි තියෙන සියලු දේපල ආරක්ෂා කරන ආකාරයෙන් කටයුතු කරන්නයි කියලත් අපි ඉල්ලා සිටිනවා. ජාතික ආණ්ඩුවක් පිහිටවන්න, මේ රටේ උග්‍ර ප්‍රශ්නවලට විසඳන්න සියලුවට එකතු වෙන්න කියලා සහ හැකිතාක් කෙටි කාලයක් තුළ ඊගාවට මහමැතිවරණයක් පවත්වන්න මේ ප්‍රශ්න විසඳන්න මුලින් කටයුතු කරලා ලබන 13 වනදා වන විට ජනාධිපතිවරයා සහ අගමැතිවරයා ඉවත් වුණේ නැත්නම් නොදන්වා වැඩ වර්ජන සහ හර්තාල් වලට සූදානම් බව වෘත්තීය සමිති රැසක් පවසනවා. එය අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී පැහැදිලිවම ගෝඨාභය රාජපක්ෂ තමන්ගේ ධූරයෙන් ඉවත් විය යුතුයි, එය වහාම සිදු විය යුතුයි. මේ රැඳී සිටීම තවත් මාලිගා කුමන්ත්‍රණයකට සූදානම්ද කියන ප්‍රශ්නේ අපිට තියෙනවා. රනිල් වික්‍රමසිංහගේ ගේ ඉස්සරහා මාධ්‍යවේදීන්ට පහර දීලා, ඒ මාධ්‍යවේදීන්ට පහර දීපු හමුදා නිලධාරීන්ට බැරි වෙලා තියෙනවා ගේ ඇතුළට ඇවිල්ලා ගිනි තියන අය වාලනය කරගන්න. ඒ ගිනි තියන අයට මුකුත් කරගන්න බැරි වෙලා, හැබැයි මාධ්‍යවේදීන්ට හොඳට ගහලා තියෙනවා. ඒ සිරස මාධ්‍යවේදීන්ට ගහන තුරු තිබිච්ච චණ්ඩිකමයි තමන් ඉස්සරහා පිටම ගිනි තියද්දි බලන් හිටපු විදියයි, ඒ දෙක කොහොමද එකට එක සම්බන්ධ කරලා හිතාගන්න කියලා අපිට හිතාගන්න. ඒ නිසා අපි පැහැදිලිව අවධාරණය කරනවා ගෝඨාභය රාජපක්ෂ වහාම ධූරයෙන් දැන් ඉවත් විය යුතුයි. ඒක තමයි අපි කියන්නේ පැහැදිලිව. ඒ නිසා වෘත්තීය සමිතිය බහුජන සංවිධාන එකතු විදියට අපි හෙට දවස සහ අනිත් දවස කැඳවල තිබුණා හර්තා සහ වැඩ වර්ජන අපි බලනවා ඔවුන්ගේ හැසිරීම මොකද්ද කියලා. මොකද මෙතන එක කාරණයක් තියෙනවා, ඔවුන් දැන් ක්‍රමානුකූලව තව තවත් සිදුවීම් නිර්මාණය කරමින් මේ මාලිගා කුමන්ත්‍රණයට අවශ්‍ය දේවල් ගොඩනගනවා නම් අපි පැහැදිලිව නැවත දැනුම් දීමකින් තොරව අපි අවධාරණය කරපු ක්ෂේත්‍ර බැංකු ක්ෂේත්‍රය, විදුලිය, ඒ වගේම තවත් ක්ෂේත්‍ර ගණනාවක් අපි සාකච්ඡා කරමින් ඉන්නවා. ඒ සියලු ක්ෂේත්‍ර සම්බන්ධ කරගෙන නැවත දැනුම් දීමකින් තොරව වහාම වැඩ වර්ජනයට අපි යනවා. අපි දන්නවා මේ කණ්ඩායම මොන වගේ කුමන්ත්‍රකාරයෝද කියන කාරණාව. අන්තිම මොහොතේ මේගොල්ලෝ ඉන්න උත්සාහ කරනවා. ඇයි ඒ? මේගොල්ලෝ සිදු කරපු වංචාවන්. මේ රාජපක්ෂ පවුල මේ රටට කරලා තියෙන වංචාවන් අපි දන්නවා. අපි දන්නවා තාජුඩීන් ඝාතනය, ඒ වගේම විශේෂයෙන්ම ප්‍රගීත් එක්නැලිගොඩ ඒතර, ඒ වගේම ලසන්ත වික්‍රමතුංග, ඒ වගේ විවිධ මාධ්‍යවේදීන්ගේ ඝාතන, මේ සියලු දේවල් පිටිපස්සේ මේ අයගේ ලේ තැවරලා තියෙනවා. අපි පැහැදිලිවම මේගොල්ලන් අත්තර ලේ තියෙනවා. ඒක නිසා අපි පැහැදිලිවම කියන්නේ විවිධ දේවල්ට සූදානම් කරන දලට වෘත්තීය සමිතිය උනත් සූදානමෙන් අපි ඉන්නේ ඕනෑම ක්‍රියාකාරී අරගලයට සම්බන්ධ වෙන. ඒක නිසා පැහැදිලිවම කියන්නේ එවැනි කුමන්ත්‍රණ වලට විශේෂයෙන් ව්‍යවස්ථාවට පරිබාහිර කුමන්ත්‍රණ වලට ලෑස්ති වෙන්න එපායි කියන කාරණාව අපි පැහැදිලිව කියන්න ඕනේ. අපි කියන පාලකයින්ට දැන් මේ රටේ පාලනයක් නැහැ. ඔබට යන්න තියෙන්නේ ගිහිල්ලා මේ ව්‍යවස්ථානුකූල සුදුසු කටයුතු කරන්න කියන එකයි අපි කියන්නේ. වෘත්තීය සමිතිය හා බහුජන සංවිධාන එකතු විදිහටත් මේ රටේ සමස්ත ජනතාව විදිහටත් මේ පාරට ඇවිල්ලා මේ ගොඩනැගුවේ ජනතා බලයක් ගොඩනැගුවේ තවත් ඔලු ගෙඩි මාරුවකට නෙමෙයි. අපි දැන් මේකේ කෙටි කාලීන ජයග්‍රහණ දෙක අත්පත් කරලා ඉවරයි. ජනාධිපතිවරයාට සහ අගමැතිවරයාට බැහැල යන්න සිද්ධ වෙන තත්ත්වෙ නිර්මාණය කරලා ඉවරයි. හැබැයි අපිට තියෙනවා මේ රටේ ජනතාවට විසඳ ගන්න තව ගැටලු ප්‍රමාණයක් තියෙනවා. මේකේ ජනතාවගේ ප්‍රශ්න තාම විසඳිලා නැහැ නිසා අපිට තව තියෙනවා දීර්ඝ කාලීන ජයග්‍රහණ ප්‍රමාණයක් අත්පත් කරගන්න. ඒ ජයග්‍රහණ අත්පත් කර ගැනීම සඳහා අපිට මේ ඔලු ගෙඩි මාරුවකින් විතරක් ඒක සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ වෙද්දි තීන්දුව අරගෙන ඉවරයි. ලංකා බැංකු සේවක සංගමයේ විදියට අවශ්‍ය ඕනෑම මොහොතක වැඩ වර්ජනයක් සහ හර්තාලයක් සඳහා අවශ්‍ය කරන තීන්දුව අරගෙන ඉවරයි. ඒ නිසා මේ රටේ ආර්ථිකයේ මර්මස්ථානය වෙන බැංකු පද්ධතිය ඕනෑම මොහොතක අඩපණ කරමින් මේ සටනට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නත් ඒ සඳහා නායකත්වය දෙන්නත් අපි සූදානම් ඉන්න බව ප්‍රකාශ කරනවා. මේ පාර්ලිමේන්තුවේ කිසිදු ආසනයක් නැති, ජාතික ලයිස්තුවෙන් ආපු කිසිදු ජනමතයක් නැති
අගමැතිවරයා මේ වන විට කුමන්ත්‍රණකාරීව ජනාධිපතිවරයාට එකතු වෙලා හදාගත්තු ආණ්ඩුව හරහා මේගොල්ලෝ ජනතාව පීඩනයට හොරෙන් ගිහිල්ලා මේ වන විට රටේ මහ ජන මුදල් මංකොල්ල කෑමේ ව්‍යාපෘතියක නියත් වෙලා තියෙනවා. එහෙමනම් අපි අහනවා රනිල් වික්‍රමසිංහ අගමැතිවරයාගෙන් ඔබ දැන් කල්ලල්ලන්නේ අර ගෑස් වලින් ගත්තු ඒ කොමිස් එක ගන්නද? එහෙම නැත්නම් මේ රටේ ජනතාව පීඩාවට පත් කරලා ඒගොල්ලෝ හරහා ඔබේ නියෝජිතයන්ට හොරා කන්න දීපු මුදල් ටික නැවත වතාවක් තමන්ගේ සාක්කුවට ගන්න කන්ද කියන ප්‍රශ්නේ අපිට මේකදී මතු කරන් සිද්ධ වෙලා තියෙනවා. අග්‍රාමාත්‍යවරයාට රනිල් වික්‍රමසිංහට අපි කියනවා කරුණාකරලා මේ පුටුවෙන් බහැලා යන්න. දැන් ඔයා කරපු දේ හොඳටම ඇති. ඒ වගේම අපි ජනාධිපතිවරයාට කියනවා මේ කල් අරගෙන නැවත වතාවක් මේ රට අරාජක කරන්න සූදානම් වෙන්න එපා. දැන් දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා. මම විශ්වාස කරනවා මෙහිදී ජනාධිපතිවරයා අගමැතිවරයාත් යන දෙදෙනා පත් වෙනකොට අනිවාර්යෙන්ම පක්ෂ දෙකකින් පාර්ශ්ව දෙකකින් පත්වීම තමයි වඩා උචිත වෙන්නේ. විධායක ජනාධිපති දුරේ බලතල අඩු කරන 22 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ වහාම අපි සම්මත කරගන්න සිද්ධ වෙනවා. ප්‍රකාශ විතරක් මදි, ඉල්ලා අස්වීම් තහවුරු විය යුතුයි. අන්තර්කාලීන පත්වෙන පරිපාලනය තුළින් කොහොමද අපි ඒක නිමා කරලා මැතිවරණයකට යන්නේ කියන එක එකඟතාවයක් එන්න ඕනේ. ජනතාව ගෑස් පෝලිම් තෙල් පෝලිම් වල ඉඳලා ඒ ත්‍විච්ච වේදනාව අමීරි අද්දකින් තමයි අද ශාල වශයෙන් ඔබතුමාව ගෙදරේ වීමේ ප්‍රවෘත්තාවේ දක්වාවිලා තියෙන්නේ. මං ඉන්නේ කනස්සල්ලෙන්. මොකද කාගේවත් දේපල විනාශ කරනවට, වාහන කුඩු කරනවට, ගෙවල් ගිනි තියනවට අපි ඒවට එකඟ වෙන්නේ නැති කණ්ඩායම්. වැරදිකරුවන්ට දඬුවම් දෙන්න නීතියෙන් මාර්ගය සකස් කරගන්න ඕනේ. අද ජනාධිපතිවරයාත් නැහැ, අග්‍රාමාත්‍යවරයාත් නැහැ. එතකොට ඒකට විකල්ප අග්‍රාමාත්‍යවරයා කියන්නේ රටේ විපක්ෂ නායකවරයා ඕනම රටක. ඒ නිසා අපේ විපක්ෂ නායකතුමත් එකතු වෙලා එයාගේ නායකත්වයේ මේ අර්බුදයට අපි සියලුම දෙනා එක්කහු කරගෙන අපි අතර බලය බෙදාගෙන අපි පුළුවන් ඉක්මනට මේ රජය බිහි කරලා මේ මිනිසුන්ගේ දුක් ගැනවිල්ල සමනය කිරීම තමයි අපේ බලාපොරොත්තුව. සමහර උත්සාහ කරමින් ඉන්නවා ගෝඨාභය රාජපක්ෂ ඉවත් වුණාට පස්සේ නිර්මාණය වෙන තත්ත්වය පාවිච්චි කරලා නැවත අගමැති හින දගෙන කට්ටිය අපි දගෙමින් ඉන්නවා මේ ආණ්ඩුව තුළ ඉන්නවා ජනාධිපති හින දගෙන කට්ටිය ඉන්නවා. ඒක හරියන්නේ නැහැ. මැතිවරණ ගත්තු ජනවරමත් මේ පාර්ලිමේන්තුවේ තියෙන්නේ. සාහිස ගෝඨාභය රාජපක්ෂ ඉල්ලා අස්වෙනකොටම හරිනම් මේ පාර්ලිමේන්තුව තවදුරටත් වලංගු නැහැ. ඒකාධිපති මානසිකත්වයකින් මේ රට කරපු නිසා රටේ ආරක්ෂාව හදන්න ආපු මිනිස්සයා අද මුළු රටම එකම විදියකට විනාශ කරලා අතෑරලා දැම්මා. ඉතින් දැන් අපි සියලු දෙනාම එකාමෙන් එකතු වෙලා මේ රට යහපත් රටක්, ජීවත් වෙන්න පුළුවන් රටක් පත් කරන එක. 13 ඉල්ලාසුන කියලා කියන තමන්ට පාලනය කරන්න තත්වයක් නැහැ කියන එක පිළිගත්තා. ඒත් අගමැතිවරයා කියලා තියෙනවා පාර්ලිමේන්තුවෙන් අගමැතිවරේ ප්‍රමුඛ ආණ්ඩුවක් පත් කරන්න, පත් කරනවා නම් ඉල්ලාස් වෙනවා කියන. ඒත් බරපතල වගකීමක් තියෙනවා මේ රටේ පාර්ලිමේන්තුවට. දැන් මේ රට ඉස්සරහට අරගෙන යන්න. ඒ වගකීම පාර්ලිමේන්තුව ඉෂ්ට නොකරොත් මේ රටේ අරාජික වෙනවා. මේ රටේ කැලේ නීතිය තමයි ක්‍රියාත්මක වෙන්නේ. ජනාධිපතිවරයා අගමැතිවරයා ඉල්ලාසුනොත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අනුව වැඩබලන කිටි කාලයකට වැඩබලන ජනාධිපතිවරයා විදිහට කතා නායකවරයා පත් කරන්න. ඒක තමයි පක්ෂ නායකෝ 95% කී ඉලා සිටිනේ. මේ වන විට සියලු වාර්තා බිඳ දමමින්, සියලු රේටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. ටෙලිවිෂන් ටෙලිවැකිය යන යකා යන්නේ කොරහත් බිඳගෙන කියලා අපේ ජනවරයේ කියමනක් තිබෙනවා. මේසා විශාල ජන විරෝධයකට මුහුණ දීමට අපේ රටේ දේශපාලන ඉතිහාසයේ කිසිදු ජනාධිපතිවරයෙකුට සිදුවුනේ නැහැ. එසේමයි අගමැති රනිල් මේසා ජන අප්‍රසාදයකට ලක් වූ අගමැතිවරයෙකු මීට පෙර ඉතිහාසයේ සිට නැති බව කිව යුතුමයි. දැන් මේ දෙන්නටම යන්න කියලා තමයි ඊයේ ජන අරගලය, ජනතා විප්ලවය ආරම්භ වුණේ, ක්‍රියාත්මක වුණේ. ගාලු මෝදර මීට මාස 3කට පෙර එක් වූ විවිධ තරුණ කණ්ඩායම්වලට මේ විප්ලවයේ ගෞරවය හිමි විය යුතුයි. එය අවිවාදාත්මකයි. ඒ සමගම ඊයේ කිලෝමීටර 20-25 පයින් කොළඹ ආපු බාල මහලු තරුණ වැඩිහිටියන්ගේ ජවය මේ තරුණ ජවය හා එක් වුණා. ඊයේ දවස බැලු බැල්මට ඒ ආ ජනගඟ හා සැසඳීමේදී අවම ගැටුම් පැවතීම ඉතා වැදගත්. හදවතේ ආදරය තිබූ, තෙතමනේ තිබූ මිනිසුන්ගේ ආදරය ගලාගිය දවසක්. ඒ අතර වාරේ උපන්ගේ
ප්‍රචණ්ඩි නොහිටියාම නෙවෙයි. එවා නින්දිත ප්‍රචණ්ඩත්වයකට කැමති යුනිෆෝම්කාරීන් කිහිප දෙනෙකුද සිටි බව දක්නට ලැබුණා. සිවිල් වැසියන්ට නැති විනයක් මනා පුහුණුවක් නිල ඇඳුම තුල තිබිය යුතුමයි. මින් අදහස් වන්නේ නෑ සාමාන්‍ය මිනිසුන්ට විනය තිබිය යුතු නෑ කියලා. අපේ රටේ පරිහානියට එක් හේතුවක් විනය නැතිකම. කොහොම නමුත් රාත්‍රිය අඳුරුයි. අඳුරේදී තමයි යක්ෂීන් එළියට එන්නේ. ඊයේ අවසානයේදී අගමැති රනිල්ගේ නිවස අසලත් සිදුවේ කිසිසේත්ම සිදු නොවිය යුත්තක්. එකක් මාධ්‍යවේදීන්ට පහර දීම. කැමරා කුඩු කරමින් සිරස මාධ්‍යවේදීන්ට පහර දුන්නා. ඒ අතිශය ම්ලේච්ඡ නින්දිත ප්‍රහාරයක්. මාධ්‍යවේදීන්ට පහර දී එළවා දමන්නට මේ පොලිස් නිලධාරීන්ට උපදෙස් දුන්නේ කවුද කියලා නම් හෙළිදරව් කරගත යුතුමයි. එමගින් ඊළඟට සිදු වූ නින්දිත ක්‍රියාව හා සම්බන්ධ පිරිස් හඳුනා ගැනීම පහසු වෙනවා. ඊළඟට සිදු වූයේ අගමැති රනිල්ගේ පෞද්ගලික නිවසට ගිනි තැබීම. එම නිවස රනිල්ට අයත් වූවත් ඔහුගේ සහ බිරිඳගේ ඇවෑමෙන් එම නිවස රාජකීය විද්‍යාලයට පවරා ඇති බව තමයි වාර්තා වෙන්නේ. කිසිදු මිනිසෙකුගේ පෞද්ගලික හෝ පොදු දේපලකට ගිනි තැබීම විනාශ කිරීම කිසිම ශිෂ්ට සම්පන්න සමාජයකට අනුමත කරන්න බැහැ. එනිසා මේ ගිනි තැබීම පිටුපස ඇති බලවේගය වහා රටට හෙළි කළ යුතුයි. අද ටෙලිවැකිය තුළ අප තවත් කරුණක් අවධාරණය කරන්නට ඉතාම කැමැති. අපේ රටේ දේශපාලනඥයින් ළඟ දේශපාලන පක්ෂ සමග විවිධ අපරාධකරුවන්, ජාවාරම්කරුවන්, මිනිමරුවන් අඩු වැඩි වශයෙන් ඉන්නවා. සම්බදතා පවත්වනවා. එසේමයි කුඩු ජාවාරම්කාරයින් මැතිවරණවලදී කෝටි ප්‍රකෝටි ගණන් පෝස්ටර් කටවුට් වදින්නේ මේ කුඩු ජාවාරම්කාරයින්ගේ සල්ලි වලින්. කුඩු ජාවාරම්කාරයින් කිව්වහම අර පුනරුත්ථාපනයට ගිහිල්ලා, ඒ කියන්නේ මේ මතට ඇබ්බැහි වූ කන්දකාඩු තරුණීන් එහෙම නෙවෙයි. අද ඔය කාටවත් අපේ රටෙන් විනාශ කරන්න බැරි වූ අදත් ඇල්ලුවේ නැති මත් කුඩු ජාවාරම්කරුවන්ගේ ඉහළම ජාලය හා දේශපාලනය සම්බන්ධයි. දේශපාලනයට සම්බන්ධ කිසිදු අපරාධයකට අවසන් දඬුවම් පෙතෙක් නීතිය හමුවේ ලැබී නැහැ. දේශපාලකයන් මෙහි වූ කිසිදු අපරාධයක පරීක්ෂණ හරියට අවසන් කරන්නට අපේ පොලිසිය ඇත්තටම අද වෙනකන් සමත් වෙලා නැහැ. වැඩිමනක් අනවශ්‍යයි. අපේ රටේ මාධ්‍ය ඉතිහාසයේ රිචඩ් ඩී සොයිසව ඝාතනය කළා. ඒ ජනාධිපති රණසිංහගේ යුගයේදී. ඊළඟට මහින්දගේත් රනිල්ගේත් මිත්‍රෙකු වූ නීතිඥයෙකු වූ මාධ්‍යවේදී ලසන්තව ඝාතනය කළා. ඒ මහදවල් යකඩ උල් භාවිත කළ පිරිසක් බවටයි අදත් සැකපල කරන්නේ. අල්ලපු කෙනෙක් නැහැ. ප්‍රගීත් එක්නැලිගොඩට වෙච්චි දෙයක් අදත් කවුරුත් දන්නේ නෑ. පෝද්දලගේ කකුල කඩපුවුන් අදත් යහතින්. උපාලි තෙන්නකෝන්ට පහර දුන්නා. තාරකිව මරා දැම්මා. කීත් නොයාට මුහුණකට ඉදිමෙන්න ගැහුවා. ජාතික රූපවාහිනී මාධ්‍යවේදීන්ම එක දිගටම පෝලිමට මහපාරේ කැපුවා. ඔවිඳුලට ජීවිතේ බේරගන්න උපන් රටින් යන්න සිද්ධ වුණා. මේ ලිස්ට් එක තව හොයලා බැලුවොත් හරි දිගයි. මේ එකදු ප්‍රහාරයකට හෝ සම්බන්ධ කිසිවෙකුත් අද වන තෙක් නීතිය හමුවට ගෙනත් නැහැ. ඊට හේතුව මේ සෑම පහර දීමක්ම මිනිමැරුවක්ම පිටුපස ඉන්නේ සහ අදත් ඉන්නේ දේශපාලනඥයින් නිසායි. මාධ්‍යවේදීන්ට එල්ල කළ ප්‍රහාර, මරා දැමීම්, අතුරුදහන් කිරීම් වල අවසන් පරීක්ෂණ අවසන් වෙන්නෙම දේශපාලනඥින්ගේ කකුල් දෙක ළඟින්. ඒ නිසා මේ රටේ සෑම අපරාධයක්, විනාශයක්, ගැටුමකටම හේතුව සෙවීමේදී දේශපාලනඥින්ගේ ඍජු සම්බන්ධයේ මැදිහත් වීම ඊට ඇති බව ඉතාම පැහැදිලියි. අදත් උසි කිව්වහම බුරාගෙන පනින, ඇවිල්ලා ගහලා යන්න, වෙඩි තියලා යන්න, මරලා යන්න තරම් ප්‍රමාණවත් අපරාධකාරීන්, පාතාල අපරාධකරුවන් සේම යුනිෆෝම් නැතිව අපරාධ කරන නිල සුනකේනුත් දේශපාලනඥයින් සතු බව මතක තබා ගත යුතුයි. දැන් ගෝඨාභය සහ රනිල් යා යුතුයි. ඒ බව ආයෙ අමුතුවෙන් ලියන්න කියන්න දෙයක් නැහැ. නමුත් මේ හදන්නේ යන යකා කොරහත් බිඳගෙනම යන්නද කියලා සිහි බුද්ධියෙන් සිටීම සාමාන්‍ය ජනතාවගේ වගේම ඔය නිල ඇඳුම් ඇඳගත් ඔබෙත් වගකීමක් බව කිව යුතුයි. දැන් අප නායකින් හොයනවා. විවිධ නම් කරලියට එනවා. රටක් පාලනය කිරීමට යන පුද්ගලයෙකු තුල තිබිය යුතු ඉතාම දල කරුණු තුනක් මතක් කරන්නම්. ඒ බුද්ධිය, දෙක ශක්තිය සහ අවංකකමයි. ඔහු හෝ ඇයට බුද්ධිය තිබුණත්, ශක්තිය තිබුණත්
අවංක නැත්නම් ආයෙත් ඡන්ද දීලා මේ රටේ ඉහළ තැන්වලට පත් කරන්න එපා කියන එක මතක් කරනවා. ආයෙ නම් එහෙම අවංක නැති මිනිස්සුන්ට රට බාර දෙන්න හොඳ නෑ කියන එක දැන් අපට සක්සුදක්සේ පැහැදිලි වෙමින් තිබෙනවා. අනුග්‍රහය ඕන තැනකින් සර්විස් කරන්න රට පුරාම බජාජ් ජෙනුයින් සේවා ජාලය ඒවිට් පීරිස් මෝටර් කම්පැනි වෙතින්. ජන අරගලයට සහාය පළ කරමින් සහ අරගලකරුවන්ට ස්තුති කරමින් ප්‍රදේශ කිහිපයකම ජයසැමරුම් සංවිධානය කර තිබුණා. ඊයේ දින පැවති ජන අරගලයට සහාය පළ කරමින් බණ්ඩාරගම නගරයේ ජනතාව සිය සතුට සමරනු ලැබුවේ මෙලෙසින් කිරිබත් පිසමින් ඔවුන් සිය ජය මෙලෙස සමරනු ලැබුවා. ජන අරගලයට සහභාගී වී නැවත ගම්බිම් බලා පැමිණෙන ජනතාවට හොරණ දෙකඳුවල දහම් පුහුණු මධ්‍යස්ථානයේ මෙහෙණින් වහන්සේලා පිරිසක් රොටි සමග තේපෙන් සංග්‍රහයක් ලබා දී තිබුණා. අරගලකරුවන්ගේ ජය සමරමින් බලංගොඩ තුඹගොඩ සහ බලංගොඩ රත්මලවින්න ප්‍රදේශයේ සංගීත ප්‍රසංග සංවිධානය කර තිබුණා. ඒ බලංගොඩ ජනතාවගේ මූලිකත්වයෙන් ජන අරගල ක්‍රියාත්මක වූ බොහෝ නගර අද යළිත් සාමාන්‍ය තත්ත්වයට පත් වී තිබෙනවා. මේ පොළොන්නරුව නගරයේ අද පැවති තත්ත්වයයි. වෙළඳ සැල් වසා දමමින් අරගලයට සහය දැක්වූ බණ්ඩාරගම නගරයයි මේ. බණ්ඩාරගම නගරයත් අද සාමාන්‍ය තත්ත්වයට පත් වී තිබුණා. නමුත් ජනතාවගේ පැමිණීමේ අඩුවක් ඇති බවයි බණ්ඩාරගම අප වාර්තාකරු පැවසුවේ. ජන අරගලයට සහය දක්වමින් මරවිල නගරේ දැල්වූ රතිඥා ඉවත් කිරීමටත් ජනතාව කටයුතු කර තිබුණා. මේ අතර කල්මරන්නේ නැතිව ජනාධිපතිවරයා සහ අගමැතිවරයා වහා ඉවත් විය යුතු බවට බලකරමින් වැලිමඩ ඩයරබාමන් සන්ධියේදී විරෝධතාවයක් පැවැත්වුණා. ජනතා විමුක්ති පෙරමුණයි මෙය සංවිධානය කර තිබුණේ. ලංකා අයෝසී සමාගම අද සිට ඉන්ධන බෙදා හැරීම යළි ආරම්භ කර ඇති බව එම සමාගම පවසනවා. මේ අතර ගෑස් මෙට්‍රික් ටොන් 3700ක් රැගත් නෞකාවක් අද පසුරුවේ දිවයිනට ළඟා වූ බවයි ලිටරෝ සමාගම පවසන්නේ. IOC සමාගම අද සිට යළිත් තම පිරවුම්හල් වෙත ඉන්ධන බෙදාහැරීම සිදුකරන බව ප්‍රකාශ කර තිබෙනවා. ත්‍රිකුණාමලය ඉන්ධන බෙදාහැරීමේ පර්යන්තයේ මෙහෙයුම් කටයුතු අද දිනේ පුරා ක්‍රියාත්මක වන බවයි එම සමාගම පවසන්නේ. තවමත් රටපුරා ඉන්ධන පොලිම්. මෙතර හලාවත මාදම්පේ ඉන්ධන පිරවුම් කලින් සිය ත්‍රීරෝද රථයට ඉන්ධන ලබා ගැනීමට දින දෙකක් පුරා පොලිමේ රැඳී සිටි ආබාධිත රණවිරුවෙකු අනතුරකට ලක්ව ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මෙලෙස මියකොස් ඇත්තේ අඩප්පරගම් ප්‍රදේශයේ පදිංචි 52 වැනි දෙදරුපියෙක්. මෙතර ගෑස් මෙට්‍රික් ටොන් 3700ක් රැගත් පළමු නෞකාව මෙරට මුහුදු තිරයට ළඟා වී තිබෙනවා. ගෑස් මෙට්‍රික් ටොන් 3740ක් රැගත් දෙවන නෞකාව හෙට ළඟා වීමට නියමිතයි. පළමු නෞකාව අද පසුරුවේ කෙරවල පිටියට පැමිණීමෙන් පසු ගෑස් ගොඩබෑම සහ බෙදා හැරීම කඩිනමින් සිදුකරන ලෙසටයි ජනාධිපතිවරයා උපදෙස් ලබා දී ඇත්තේ. ගෑස් මෙට්‍රික් ටොන් 3200ක් සහිත දෙවන නෞකාව ජූලි 15 වනදා මෙරටට ළඟා වීමට නියමිතයි. මේ මාස සඳහා ඇනුම් කර ඇති ගෑස් මෙට්‍රික් ටොන් ප්‍රමාණය 33,000ක්. ජූලි 12 වනදා සිට ගෑස් බෙදා හැරීම සාමාන්‍ය පරිදි සහ ක්‍රමානුකූලව සිදුවන අතර ගෘහස්ථ ගෑස් ඉල්ලුම සම්බන්ධයෙන් පැවති ගැටලුව මේ මාස අවසන් වන විට සම්පූර්ණයෙන් මගහැරෙන බවයි ලිට්‍රෝ සභාපති මුදිත පීරිස් පවසන්නේ.
ඉන්දියානු නයාධාර යටතේ මෙරටට රැගෙන ආ යූරියා මෙට්‍රික් ටොන් 65000 පළමු තොගය අද ශ්‍රී ලංකාවට නිල වශයෙන් බාර දුන්නා. පොහොර බාර දුන්නේ ශ්‍රී ලංකාවේ ඉන්දිය මහ කොමසාරිස් ගෝපාල් බග්ලේ. ඉන්දියානු ණය ආධාර යටතේ ශ්‍රී ලංකාවට ළඟා වූ යූරියා මෙට්‍රික් ටොන් 65000 පළමු කොටස රැගත් නෞකාව ඊයේ දිවයිනට ළඟා වුණා. එම පොහොර තොගය නිල වශයෙන් ශ්‍රී ලංකාවට බාර දීම අද පෙරවරුවේ සිදු වුණා. ශ්‍රී ලංකාවේ ඉන්දිය මහ කොමසාරිස් ගෝපාල් බග්ලේ විසින් කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීරට එම පොහොර තොගය නිල වශයෙන් බාර දුන්නා. එම අවස්ථාවෙන් අනතුරුව කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීර මාධ්‍යට මෙලෙස අදහස් පළ කළා. පුරුතු සාහිත්‍යව හිටියා මේ යල්කන්නේම මේ පොහොර ලබා ගැනීම සඳහා එයට අවස්ථාව ලැබෙනවා. මහකන්නේට අවශ්‍ය සියලු පොහොර ලබා දීම සඳහා ඒ සඳහා මූල්‍ය ප්‍රතිපාදනත් මේ වන විට ලැබිලා තිබෙනවා. තිබුණු ප්‍රධාන ප්‍රශ්නයක් තමයි ගොවින්ගේ කල්පසූ ණය විශාල ප්‍රමාණයක් තිබුණා. මිලියන 3000කට වැඩි ප්‍රමාණයක් එම ණය මුදල් සියල්ලම කපා හරින්න අවශ්‍ය කැබිනට් තීන්දුව ගත්තා. ඉතින් මට කෘෂිකර්ම අමාත්‍යවරයා විදියට කටයුතු කරපු කාලය තුළ මම විශ්වාස කරනවා මේ කෙටි කාලයක් තුළ ගොවි ජනතාවගේ තිබුණු බලාපොරොත්තු රාශියක් ඉෂ්ට කරන්න ලැබුණා වගේම අවශ්‍ය ඉදිරි සැලැස්ම සකස් කරලා තිබෙනවා. ඕනම කෙනෙකුට දැන් ඉදිරියේදී මේ කෘෂිකාර්මික කටයුතු කරගෙන යන්න පුළුවන් පහසුකම තිබෙනවා. මම එනකොට තිබුණ හෙක්ටයාර් 248000 තමයි වගා කරලා තිබුණේ. අද වෙනකොට ඒක හෙක්ටයාර් 505000කට වැඩි ප්‍රමාණයක් වගා කරලා තියෙන නිසා මේ රටේ ඇති වෙන්න තිබුණු ආහාර අර්බුදය ලෝක ආහාර අර්බුදයට මුහුණ දීමේ වගකීම ඒ අභියෝගය මේ රටේ සමස්ත ගොවි ජනතාව බාරගෙන තිබෙනවා. මේ කෘෂිකර්ම අමාත්‍යවරයා විදියට තියෙන අවසාන අවස්ථාව මේක අද සිදු වෙනවා. රටක් පාලනය කරන්න රටේ ජනමතය අවශ්‍යයි. මේ ජනමතයට කන් දෙන එක මම වගේම හැම කෙනෙක්ගේම අපේ යුතුකම් වෙනවා. දැන් රටවට අපුවත් කිහිපයක් වෙතයි අවධානය. ගාල්ල තලගහ ප්‍රදේශයේ නිවසක තිබූ පාපදියක් සොරකම් කරගෙන යන ආකාරය CCTV කැමරාවක පටිගත වී තිබුණා. සැකකරු අක්මීමන පොලිසිය මගින් අත්අඩංගුවට ගත් බවයි වාර්තා වන්නේ. අයිස් සහ හෙරොයින් සන්තකයේ තබාගෙන සිටි පුද්ගලින් දෙදෙනෙකු විශේෂ කාර්ය බලකාය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ වැල්ලම්පිටිය සහ වවුනියාව පොලිස් බල ප්‍රදේශ තුල සිදු කළ බැටලීම් වලදී පිළිඳෙකු ඝාතනය කිරීමේ චෝදනාව මත 27 එක් දරුමවක් චීන වරාය පොලිසිය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. සැකකාරිය ත්‍රිකුණාමල මහේස්ත්‍රාත්වරයා වෙත ඉදිරිපත් කිරීමෙන් පසු රක්ෂිත බන්ධනාගාරගත කළ බවයි පොලිසිය පවසන්නේ. දඹුල්ල පොලිස් අපරාධ විමර්ශන ඒකකයට ලද තොරතුරකට අනුව සිදු කළ වැටලීමකදී කැණීම් සඳහා යොදාගන්නා උපකරණද සමග පුද්ගලින් 3 අත්අඩංගුවට ගෙන තිබෙනවා. දඹුල්ල අඹගහවත්ත ප්‍රදේශයේ කැලෑ පෙදෙසක පුද්ගලින් 7 එක්ව අනවසර කැණීම් සිදු කරමින් සිට ඇති අතර ඉන් 10 පලා ගොස් ඇති බවයි පොලිසිය පවසන්නේ. එත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. යලිත් හමුවෙමු හෙට උදෑසන 6 අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුවදායී රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.